हाय कोहमद तिंगन अलू वीडियो कराला गावट उन्न अद वीडियो के मम्म कथा करा सति हतरा बे केटी काले कि वे हम इता इक्मनी पेहपत्कर पुलवा निष्पादने पेलाज्ञान इतने और गणना वक्त मगे चानल के दिशी सेम ब्लीचिंग प्रोडक्ट्स रिकमेंड करें तम मे निष्पादने पेल मत अत डबल लबनवाम मे की प्रतिफल देखल मंगित इता इक्मनी मे की वीडियो करना गील बलम मोनाद मे निष्पादने कियला मैत खाले मैं अत दबल गुडा आसकन स्किन के प्रोडक्ट्स वर्गे मैं कोरियन स्किन के लिए इधन कोरियावे निष्पादने अतम सुविशेषी निष्पादने अंतनो अतम इतामात्म इक्मा प्रतिफल वगे इतामात्म पेहदली प्रतिफल अपे हमारे लबादेन इव्वागे मैं गुडा मे कोरियन निष्पादन हदलती स्वाभाविक अमुद्रव्यगत कुरगन इव्वागे मैं गुडा अपे स्किन बेनिफिट देने पुलवा अपे हमारे गुडा हेल्दी विधि पावित करना पुलवा इंग्रीडियंट्स स्किन सेफ इंग्रीडियंट्स एक तमाय गोड़ा कोरियन निष्पादन हदला थी एने इधे मेन साम तमाय मां पाहुगे खाले दी तो गोलोंट कॉसारेक्स ब्रांड एक गेना इवागे मां मेडागास्कर सेंटला की एन ब्रांड्स वागे ब्रांड्स गेना खता कला थी एने इधे में मैं तक दी मां अथदा बेलुआ मेने में नासिफिक की एन ब्रांड एक गेना मुकुद मे ब्रांड के अटते एगोलो हंदुनला दी लती बस स्किन ब्राइटनिंग कलेक्शन एक इतिंग अत्रम कोरियावे गोड़ा सुप्रसिद्ध के पॉप स्टार्स लवे ना स्ट्रे किड्स की एन टीम में का मे स्किन केयर लाइन एक बाविता ट्राई कल बला निष्पादन किरगन ट्राई कल बेलवा कोहमद मेक स्किन बल पाने के इतम हूद प्रतिफल निशातमें मम हिदे मे वीडियो को करा इत मे फाइट नईसीन की कलेक्शन के गोडाक में एकतु कलती नईसिनमाइड की इंग्रीडियंट इत नईसिनमाइड सीएट पहाक प्रतिशत मे हेम निष्पादन एकतु कलती इत नईसिनमाइड की पौदलिको मैं गोडाक आसकन अमुद्रव्याक मुकद मे नईसिनमाइड हरह अपे हम गोडाक लोक वासी प्रयोजन टीका एकतु करना पुलवांग हेकिन अपे इसलम बलवतेम अपे स्किन के टेक्स्चर ईवन टेक्स्चर का करना नईसिनमाइड अपे उपकारी वेनो इटा मतलब अपे हम हम पेहपात करना उपकार रिंकल्स इवागेम यम यम स्थान वाले टीम सिद्धवेला मे देव यथातत्ट पत्कर स्किन के रिपेयर करना मे नईसिनमाइड वाले हेकिन मीट अमतर ओयागे मोने कुरलैत्वेनो मे कुरलै पालने नईसिनमाइड सीरम हेमतत्त नईसिनमाइड की इंग्रीडियंट इतम वेदगा वगेम मैं खाली क्यूँ मेक सति हतर पगे केटी काले की मे रेंज के प्रोडक्ट्स वाले अपे हम पेहपत करना पुल अंकल हेब मे किसी भी प्रोडक्ट ब्लीचिंग अंतर्गत औषधीय शाकसार वट्टोरु अंतर्गत गोटुकोल शाकसार पर्ल एक्सट्राक्ट बैंबू एक्सट्राक्ट मे फार्म्यूला हदला मे स्पेशल फार्म्यूला अपे हम पेहपत करे निष्पादन ए वितरक में निवे विटामिन सी हाइलुरोनिक एसिड सी बक्त्रोम वगे अपे हमट पहाक एकतु करन्नट पुलुवन अपे हमट होंद पोषण एकतु करन्नट पुलुवन अमुद्रव्यं रसाक मे निष्पादनयन पेलेम अंतर्गत वेनवा मीट अमतरव ग्रीन टी एक्सट्राक्ट एक ग्रेप फ्रूट एक्सट्राक्ट एक मे निष्पादनयन पेले अंतर्गत करला तियेनवा इतिं इतामात्म होंद स्वाभाविक शाकसारयन बोहोमयक एकतु करला तमयि मे निष्पादनयन पेल हदला तियेनि तियेन अपि गिहिला बलमु मे निष्पादनयन पेले मोन वगे निष्पादनयन्द मम भाविता करे कियला ए वगेम मोन वगे निष्पादनयन वलिंद अपिट गापु गमम्म प्रतिफलयक गन्नट पुलुवन वेन्ने कियला एहनं अपि बलमु मे निष्पादनयन भाविता करला कोहोमद हरियट स्किन केयर रूटीन एकक् करगन्ने कियला पलवेनि स्टेप एक ऐविल सुपुरुदु परिधि अपे हम होंदट पिरिसुदु करगन्नट ओने मेक अत्यावश्य करुणाक नैत्तं अपि कोच्चर होंद निष्पादनयन गैवत अपे हमट मेक हरियाकारव उरागेन अपे हमे मेक निसि प्रतिफल पेन्नन्नट गन्ने नै इतिन पलवेनि स्टेप एक ऐविल अपे हम होंदट पिरिसुदु करन एक इतिन मे नासिफिक ब्रांड एके फाइटोनाइसिन केन कलेक्शन एके फेस वॉश क्लेन्सर्स एनवा हैबै इतिन मंगाव कलिन मेडागास्कर सेंटेला केन ब्रांड एके फेस वॉश एक तिबिच्च निसा मे कलेक्शन क्लेन्स गए इधर पुलवा मे कलेक्शन फेस वाश का हरी क्लेन्स हरी पावित करेंगे ओडम फेस वाश का हरी क्लेन्स मे सदा भावित करवा
ඊළඟට සෙකන්ඩ් ස්ටෙප් එක විදිහට මම පාවිච්චි කරන්න යන්නේ ටෝනර් එකක්. ඉතින් ටෝනර් එක විදිහට තමයි මම භාවිත කරන්නේ මෙන්න මේ නාසිෆික් බ්‍රෑන්ඩ් එකේ එන ෆයිටොනයිසින් කලෙක්ෂන් එකේ එන බ්‍රයිට්නින් ටෝනර් එක. ඉතින් මේ ටෝන එක හරහා අපේ හැම pH අගේ බැලන්ස් කරනවා වගේම අපේ හැමත හොඳ තෙතමනයක් පෝෂණයක් එකතු කරලා අපේ ස්කින් එක ටිකක් ඩල් වෙලා තියෙනවා නම් මේ ඩල්නස් එක උනත් ඉවත් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ ස්කින් කෙයාර් රේන්ජ් එක ඇත්තටම ඕනම ස්කින් ටයිප් එකකට භාවිතා කරන්නට පුළුවන්. හැබැයි ඔයාලට ගොඩක් තුනී හමක් නම් තියෙන්නේ, ගොඩාක් සෙන්සිටිව් ස්කින් එකක් නම් තියෙන්නේ, ඒ වගේම ගොඩාක් ඇක්නීස් වගේ මූණේ තියෙනවා නම් මම මේ රේන්ජ් එක ඔයාලට රෙකමෙන්ඩ් කරන්නේ නැහැ. මොකද මේවල ගොඩාක් ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් අන්තර්ගත කරලා තියෙන නිසා ඔයාගේ ස්කින් එකට මේක සමහර වෙලාවට agree වෙන්නේ නැති වෙන්න පුළුවන්. මොකද අදි සංවේදී සමක් තියෙනවා නම් ගොඩාක් active ingredients තියෙන නිෂ්පාදන භාවිතා කරද්දි හැම react කරන්න බලන. ඉතින් ඒක නිසා ඒකත් මතකේ තියාගන්න. ඒ හැරනකොට ඔයාට dry skin එකක් නම් තියෙන්නේ, normal skin එකක් නම් තියෙන්නේ, වගේම combination skin එකක් නම් තියෙන්නේ, ඔයාට normally ටිකක් oily skin එකක් නම් තියෙන්නේ, ඒත් කිසිම ප්‍රශ්නයක් නැතුව භාවිතා කරන්නට පුළුවන් මේ range එක. ඊළඟ ප්‍රොඩක්ට් එක විදිහට මම භාවිත කරන්නේ මෙන්න මේ නාසිෆික් බ්‍රෑන්ඩ් එකේ ඉන ෆයිටොනයිසින් බ්‍රයිට්නින් එසන්ස් කියන නිෂ්පාදනය. ඉතින් මේක ඇත්තටම කොරියාවේ ඉතාමත් සුප්‍රසිද්ධ වෙච්ච නිෂ්පාදනයක්. විශේෂයෙන්ම ඔයාට හයිපර් පිග්මන්ටේෂන් තත්වයන් තියෙනවා නම් මූණේ එක එක තැන් එක එක පාටට තියෙනවා නම් ඇත්තටම මෙන්න මේ එසන්ස් එක භාවිත කරෝතින් එහෙම ඔයාට ඔයාගේ මුළු මුහුණෙම පෑය එක වර්ණයකට ගන්න පුළුවන්. ගොඩාක් හයිපර් පිග්මන්ටේෂන් වලට ට්‍රීට්මන්ට් එකක් විදිහට මේ බ්‍රයිට්නින් එසන්ස් එක ගොඩාක් දෙනෙක් භාවිත කරනවා කොරියාවේ. ඉතින් මේ සීරම් එකෙත් මං කලින් කිව්වා වගේ නයිසිනමයිඩ්, බැම්බූ එක්ස්ට්‍රැක්ට්, විටමින් සී වගේ ගොඩාක් හොඳ අමුද්‍රව්‍යයන් ප්‍රමාණයක් අන්තර්ගත කරලා තියෙනවා. ඉතින් සති 4ක් වගේ කෙටි කාලයකදී ඔයාගේ හැමේ තියෙන ඩිස්කලරේෂන්ස් ඉවත් කරලා ඔයාගේ මුළු හැමම ගොඩාක් හොඳ පැහැයක් එකතු කරලා දීප්තිමත් භාවයක් එකතු කරන්නට මේ සීරම් එකට හැකියාව තියෙනවා. ඉතින් මේ ආකාරයට මේ ටෝන එක සහ සීරම් එක ඔයගලන්ට උදේ කාලයේදී වගේම රාත්‍රී කාලයේදීත් භාවිත කරන්නට පුළුවන් හැකියාවක් තියෙනවා. ඊළඟට ඔන්න ඔයාට උදේ කාලයේදී නම් භාවිත කරන්න පුළුවන් නිෂ්පාදනයක් තමයි මේ ඇවිල ෆයිටොනයිසින් කලෙක්ෂන් එකේ එන බ්‍රයිට්න් ටෝන අප් ක්‍රීම් එක. ඉතින් මේක ඇත්තටම ඉන්ස්ටන්ට් ග්ලෝ එකක් ඔයාගේ හැමත ලබා දෙනවා. ඒ වගේම දවස පුරාවටම ඒ ග්ලෝ එක ඔයාගේ මූණේ තියාගන්නට පුළුවන් හැකියාවකුත් තියෙනවා. ඉතින් මේ ක්‍රීම් එක ඇත්තටම ටිකක් යුනික් ක්‍රීම් එකක්. මේක ගොඩාක් ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙකුට උනත් තමන්ගේ මූණේ තියෙන ඔයිල් කන්ට්‍රෝල් කරන්නත් උදව් වෙනවා. ඒ වගේම ලොකු එන්ලාජ් වෙච්ච පෝස් තියෙනවා නම් මේ පෝස් මිනිමයිස් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට ඩ්‍රයි ස්කින් එකක් නම් තියෙන ඔයාගේ හැමත අවශ්‍ය කරන මොයිස්චරයිසර් එකත් මේ ක්‍රීම් එකෙන් ලබා ගන්නට පුළුවන්. ඊට අමතරව රින්කල්ස් වගේ දේවල් තියෙනවා නම් ස්කින් එක රින්කල්ස් රිපෙයාර් කරන්නට මේ ක්‍රීම් එක වැදගත් වෙනවා. ඉතින් මේක ඕල් ඉන් වන් ක්‍රීම් එකක් වගේ තමයි තියෙන්නේ. ඒ වගේම මේක ගාපු හැටියෙම ඉන්ස්ටන්ට් ෆෙයර්නස් එකක් අපේ මූණට එකතු වෙනවා. ඉතින් අර ගොඩාක් මේක ගන්න ඕනේ නැහැ. පොඩ්ඩක් ආලේප කරත් හොඳටම ඇති ලස්සන ග්ලෝ එකක් ගන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයා මේකප් එකක් දාන්න කලින් දැන් අද දවසේදී මේ මේකප් එක දාන්න කලින් උත් මම මේ ක්‍රීම් එක ආලේප කළා තමයි මම මේකප් එක දාලා තියෙන්නේ. ඉතින් මේකප් එක දාන්න කලින් ඇත්තටම මේ වගේ ක්‍රීම් එකක් දානවා කියන්නේ මේක ප්‍රයිම එකක් විදිහට ගොඩක් හොඳ බේස් එකක් විදිහටත් අපේ හැමේ රඳා පවත්වනවා. ඊළඟට රාත්‍රී කාලයේදී නම් ඔන්නවට තවත් සුවිශේෂී නිෂ්පාදනයක් තියෙනවා භාවිත කරන්නට පුළුවන්. විශේෂයෙන්ම මේ මාස්ක් එකනොත් අපේ හැම ගොඩක් පැහැපත් කරන්නට අපිට උදව් වෙනවා. ඉතින් මේ ඇවිල ෆයිටොනයිසින් කලෙක්ෂන් එකේ එන බ්‍රයිට්නින් ස්ලීපින් මාස්ක් එක. ඉතින් මේක ජෙල් ෆෝමියුලා එකක් වගේ තමයි එන්නේ. මේක රාත්‍රියේ පුරාවටම අපේ හැමට ආලේප කරලා තිබ්බම අපේ හැම පැහැපත් කරනවා වගේම අපේ හැමට හොඳ තෙතමනයක් පෝෂණයක් එකතු කිරීමේ හැකියාවක් තියෙනවා.
ඉතින් මේක ජෙල් මොයිස්චරයිසර් එකක් විදිහට තමයි වැඩ කරන්නේ ඔයගලන්ට කලින් පේන්නේ නැති මේක ටෙක්ස්චර් එක හරිම ලස්සන ජෙල් කන්සිස්ටන්සි එකක් තමයි තියෙන්නේ ඉතින් ඔන ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙක් නම් දන්නවා රාත්‍රී කාලයේදී ජෙල් මොයිස්චරයිසර් එකක් භාවිත කරන එක තමයි වඩාත් සුදුසු වෙන්නේ කියලා ඉතින් ඔයගලන්ට තේරෙනවා ඇති එතකොට මේක ඕනම ස්කින් ටයිප් එකකට මේ මුළු රේන්ජ් එකම අපිට භාවිත කිරීමේ හැකියාව තියෙනවා ඉතින් මේ ස්ලීපින් මාස්ක් එකත් ඔයගලන්ට දිනපතා භාවිත කරන්න පුළුවන් කිසිම ගැටලුකාරී තත්වයක් නැහැ ඉතින් සති 4ක් වගේ කෙටි කාලයක් ඇතුළතදී ඇත්තටම මේ ස්ලීපින් මාස්ක් එක මම කලින් කිව්ව එසන්ස් එක ටෝන එක වගේම ක්‍රීම් එක මේ නිෂ්පාදනයන් ටික හරියට භාවිත කරොත් ඉතින් එම ඔයාගේ මුහුණ සති 4ක් වගේ කෙටි කාලයකින් හොඳට පැහැපත් කරගැනීමේ හැකියාව තියෙනවා විශේෂයෙන්ම ඔයාගේ වෙඩින් එක ළඟ එනවා නම් ඔයාට මේ වගේ කලෙක්ෂන් එකක් භාවිත කරන එක වඩාත්ම සුදුසුයි මොකද ස්කින් එකේ කිසිම ඉරිටේෂන් එකක් එන්නේ නැතුව මේක භාවිත කිරීමේ හැකියාව තියෙන නිසා මුහුණට වගේම ශරීරයේ හැමත් පැහැපත් කරගන්නට පුළුවන් වෙන ආකාරයේ නිෂ්පාදනය මේ ෆයිටොනයිසින් කලෙක්ෂන් එකේ තියෙනවා. ඒ ඇවිල්ලා මෙන්න මේ බ්‍රයිට්නින් බොඩි ටෝන් අප් ක්‍රීම් එක. ඉතින් මේ ක්‍රීම් එකෙත් ගොඩක් අන්තර්ගත කරලා තියෙන හයිපොඇලර්ජෙනික් ඉන්ග්‍රීඩියන්ට්ස්. ඉතින් පෙයා එක්ස්ට්‍රැක්ට්, ඒ වගේම යුරෝපියන් පර්ල් එක්ස්ට්‍රැක්ට් එක, ඒ වගේම නයිසිනමයිඩ්, ටී ට්‍රී, බැම්බූ එක්ස්ට්‍රැක්ට්, විටමින් C වගේ අමුද්‍රව්‍යයන් තමයි මේකට අන්තර්ගත කරලා තියෙන්නේ. ඉතින් මේ ක්‍රීම් එක ගාපු හැටේම ඉන්ස්ටන්ට්ලිම කොහොමද රිසල්ට් එකක් ගන්න කියලා දැන් බලමු. මේ ක්‍රීම් එක පාවිච්චි කරන්න කලින් ඔයා ඇඟ හොඳට බොඩි වොෂ් එකක් දාලා සෝදන්න ඕනේ. ඊට පස්සේ තෙත පිටින්ම තමයි මේ ක්‍රීම් එක ආලේප කරන්න ඕනේ. ආලේප කරලා ඉවර වුණාට පස්සෙත් අනිවාර්යයෙන්ම වතුරෙන් ටිකක් සෝදලා හරින්න ඕනේ. මේ බලන්නකෝ පේන වෙනස. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් පේන්නේ නැති මේ නිෂ්පාදනයන් භාවිත කරාම ඉන්ස්ටන්ට්ලිම අපේ ස්කින් එක ග්ලෝ කරගන්න පුළුවන් ආකාරය කොහොමද කියලා. ඉතින් මේක සති 4ක් වගේ කාලයක් එක දිගට යූස් කරනකොට අපේ හැමත ඉතාමත්ම හොඳ ලස්සන බ්‍රයිට් නම්ප් එකක් ගන්න පුළුවන්. ඒත් එක්කම මේකේ තියෙන සුවිශේෂීකම ඇවිල්ලා කිසිම බ්ලීචින් ඉන්ග්‍රීඩියන්ට් එකක්, මර්කරි ඉන්ග්‍රීඩියන්ට් එකක් එකතු කරලා නැති නිසා අපිට සෞඛ්‍ය සම්පන්නව අපේ හැම පැහැපත් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් පෞද්ගලිකව මම කොරියන් නිෂ්පාදන වලට ගොඩාක් ආසයි විශේෂම COSRX බ්‍රෑන්ඩ් එකෙන් තමයි මම කොරියන් නිෂ්පාදන අත්හදා බලන්න පුරුදු වුණේ. ඉතින් ඇත්තටම ඒකේ ආපු නිෂ්පාදනයන් වලට මම ගොඩාක් ඇබ්බැහි වුණා. ඊට පස්සේ තමයි මට හිතුණා තවත් කොරියන් නිෂ්පාදන අත්හදා බලන්නට ඕනේ කියලා. ඉතින් කොරියන් නිෂ්පාදන කිව්වම ඇත්තටම ගොඩාක් නිෂ්පාදනයන් තියෙනවා. මේ අතුරින් මම ගොඩක් වෙලාවට තෝරගන්නේ කොරියාවේ සුප්‍රසිද්ධ බ්‍රෑන්ඩ්ස් තමයි මම තෝරගන්නේ. ඉතින් ඕගොල්ලොත් ඉතාමත්ම සැලකිලිමත් වෙන ගොඩක් වෙලාවට මේ කොරියන් ස්කින් කෙයා කිව්වම අතට අහු වෙන දේ ගොඩක් දෙනෙක් ගන්න පුරුදුලා තියෙනවා. හැබැයි හරි රෙපියුටේෂන් එකක් තියෙන බ්‍රෑන්ඩ් එකක් ඕගොල්ලෝ භාවිත කරොතින් තමයි ඔයගලන්ට ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා ගන්නට පුළුවන් වෙන්නේ. ඉතින් කොරියන් නිෂ්පාදන ගැන කතා කරනකොට කතා නොකරම බැරි ආයතනයක් තමයි Orion XO කියලා කියන්නේ. ඉතින් මේ Orion XO page එකෙන් තමයි මම මගේ කොරියන් නිෂ්පාදන මේ අවුරුදු ගණනාවක් පුරාවටම මම ලබා ගන්නෙ. විශේෂයෙන්ම authentic වගේම high quality Korean නිෂ්පාදනයන් ලංකාවට ගෙන්වලා බෙදා හරින්නේ Orion XO කියන page එකෙන්. ඉතින් ඔයගලන්ට පුළුවන් එයාලගේ Facebook page එකක් තියෙනවා, Instagram page එකක් තියෙනවා, ඒ වගේම website එකක් තියෙනවා. මේ තුන හරහාම මේ දේවල් ඔගලන්ට බලලා ඒ වගේම වැඩි විස්තර දැනගෙන ඔගලන්ට මිලදී අරගෙන ගෙදරටම මේ දේවල් ඩිලිවර් කරගන්න පුළුවන්. මීට අමතරව යම් ගැටලුකාරී තත්වයක් තියෙනවා නම් තමන්ගේ හැමත මේක ගැලපෙනවද නැද්ද කියලා හරියටම හිතාගන්න බැරි නම් ඔන්න මේ WhatsApp නම්බර් එකට ඔගලන්ට පුළුවන් කතා කරලා මේ නිෂ්පාදනයන් ගැන වැඩි විස්තරයක් දැනගෙන ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් ඔගලෝ ඕනම පිටරට නිෂ්පාදනයක් මිලදී ගද්දී අනිවාර්යයෙන්ම හොඳ ඔතෙන්ටිකේෂන් එකක් තියෙන ආයතනයකින් මිලදී ගන්න එක ගොඩාක් වැදගත්. මොකද දැන් මේ වෙනකොට ගොඩාක් ෆේක් ප්‍රොඩක්ට්ස් ලංකාවේ මාකට් එකේ තියෙනවා. ඉතින් ඒ නිසා ඔරිජිනල් ඔතෙන්ටික් නිෂ්පාදන මිලදී ගත්තොත් ඔයගොල්ලන්ට ඉතාමත්ම හොඳ ප්‍රතිඵල ලබා ගන්නට පුළුවන් වෙනවා. ඒ වගේම ඔයගොල්ලෝගේ හැමත ස්කින් සේෆ් ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් හදලා තියෙන ඉතාමත්ම හොඳ බ්‍රෑන්ඩ්ස් භාවිත කරොත් එහෙම ඔයාගේ හැම කිසිම ව්‍යාකූල තත්ත්වයක් නැති වෙන්නේ නැතුව ලස්සනට ඔයාගේ හැම බලා ගන්නට පුළුවන් වෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයා ආසාවෙන් බලන්නට ඇති කියලා. මොකද හැමදාම වගේ ඔයගොල්ලෝ මගෙන් අහන දෙයක් තමයි ඉක්මනට සුදු වෙන්න මොන වගේ නිෂ්පාදනද භාවිත කරන්න ඕනේ කියලා. ඉතින් ප්‍රතිපත්තියක් විදිහට මම ගොඩාක් එහෙම සුදු වෙන ප්‍රොඩක්ට්ස් එහෙමත් නැත්නම් අර බ්ලීචින් ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන ප්‍රොඩක්ට්ස් මම රෙකමෙන්ඩ් කරන්නේ නැහැ කිසිසේත්ම. මම හැමතිස්සෙම කියන්නේ මේ දේවල් භාවිත කරන්න එපා. මොකද දීර්ඝකාලීනව ගත්තම මේ දේවල් ශරීරයට අහිතකර වෙන්න පුළුවන් කියලා. ඉතින් මේ ෆයිටොනයිසින් කියලා කලෙක්ෂන් එක මට හම්බුනහම මම මේක ට්‍රයි කරලා බැලුවම මේකේ තියෙන ප්‍රතිඵල හින්දම තමයි මේ වීඩියෝ එක කරන්න මම හිතුවේ. මොකද සෞඛ්‍ය සම්පන්න විදිහට සති 4ක් වගේ කෙටි කාලයකින් අපේ හැම පැහැපත් කරගන්නට පුළුවන් නිෂ්පාදනයන් පෙළක් ගැන බොහෝ දෙනෙක් හොයමින් පවතින නිසා මම හිතුවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි කියලා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. Bye.